वर्तमान वन विट उन्नत वादे लोके असक मुल्लक नैरम पेतिरी तिबेनवा बहुरे अडुवेन भावितेट गेनीम सह अडुभव यानु एक्तरा वेडियक लेस सैलकीम दक्वावु मार्गे विविध अर्थकथन समग विविधाकारेन वरनगेनवा दर्शनवादे निष्पादने हा जीवन रटा समग यदिमिन ऊनति वादे यानु यदुम अवभावित किरीम केरेहिद बहुदेनकुगे अवधाने यमु वी तिबेनवा इता सुलुवेन भौतिक दे सतुकर गेनीम जीवत्वीमेन पटन्गेन अवम देपलक हिमिकर गेनीम सहल्लु मोस्तर सहित दे मिलदी गेनीमट पेलमवीमक तेक्के एदी यनवा भिक्षु भावे लबु पसु सुलुवेन जीवत्वीमे जीवन रटावद दैन मीट आदागेन तिबेनवा एनम तनि वचनेकट तेरुम गणनावक आदेश करमिन मूलिक अर्थे वेनस्कम सिदु करमिन सिटिनवा अडुभव यानु वेडिपुर तिबीम यनुवेन वर्तमान प्रकट यदुमा सबविन्म मे क्रिया पिलिवेत वसर देदास पांसीयक थारम ऐतट विहिदी अन्नकी मे अतरम अभ्यंतर सांसुन भावे सह सरल भव अपव सतुटु किरीमट उपकारी वन्ने ऐदै किया परेशिकावक वन बेवर्डी दी सिल्वा प्रश्न करनवा ब्रिताने जातिक तरुण कलाकारुवेकु वन माइक लैंड विसिन देदास एकेदी ब्रेक डाउन नमिन प्रदर्शनय लंडनेदी इदिरिपत कर तिबुना एहि विशेषत्वय वूये ओहुट अयत् सिहलुम गृह भाण्ड सह सिहलुम उपकरण कडा दममिन मे प्रदर्शने इदिरिपत किरीमय ओहु सतुव बडु भाण्ड 7227 क तिबु बव गणनय किरीम वलदी सोयागेन तिबुना ए वसर 37 क मुलुल्ले एकतु करन लदेवाय मेवा अतरट एंदुम आयत्तम पेम हसुन साप नमसीय टर्बो मोटर रथया सितुवम सह ओहुगे पियाट आयतिव तिबु बैटलु हमिन कल खबायक दुवा उदव करुवन दोलस देनकु समग मे सियलु वत्काम कैबली किरीमट ओहु समत् वुवा सियल्ल कैबली कल पसु मे क्रियावलिय मुलुल्ले एंगला सिटि निल पहति एंदुम हर ओहु सतुव किसिदु भौतिक भाण्डयक नुवा ए मगे जीविते गेवुन सतुटु दायकम सति देक लैंडी तमंगे ब्रेक डाउन व्यापृतिय गेन पवसन्ने वेन्नाक लैंडी विसिन तमन संतके तिबु सियलु दे मेलस कडाबिन दमा प्रदर्शनयक पवतुये परिभोजन वादेट एरेवीमटाय ए वसर 15कट पेर तमन सांतक दे तमन विसिन्म सुनु विसुनु कर दमीमेन ऊनतिवादे वेत प्रवेश विय हकिद एसेत नतिनम मे अप सांतके पवतिन एत अपट अनवश्यदाय विनाश कर दमीमेन यम आत्म तृप्तियक लबिय हकिद मारी कोंडोट अनुव अप अवट अति देवाल वलिन प्रीतिय अवलुवाली में क्रमोपायक सोया गनीम वडात योग्य वेनवा ऐ विसिन संविधानात्मक भावे पिलिबंद कृति रसक लिया पल कर तिबेनवा कोन मारी क्रमे पिलिबंद लिया पल कल में कृति मिलियन 11 तरम अलवी वी तिबेनवा पसुगिय काले पुरा जनप्रिय सांस्कृतिक नियोजने करमिन पादुर्भूत मारी कोंडो अतुलु पिरिस ऊनित वादे पिलिबंद कथा करन वेदिकावलट पेमिनी नव हमुदा सेनांकयक लेस सलकेनवा ए अतरम जोशुआ शेल मिल्बन सह रायन निकोदेमुस हो ऊनित वादे विसिन अपसतु द्रव्यमय भाण्ड पिलिबंद प्रश्न किरीमट पटन गत्ता एवाये अयितिय लबा गनीमट मेतरम उनन्दुवक पवतिन्ने ऐदै तमन वेदिन्म प्रश्न किरीमट अपव पोलंबवालीम मे सांग अमेरिकानु ग्रहालोकेक सिहिनेयको पसुपस हंबायामे सामान्य मिनिस आशावेन वेन्वीमट सितीम पैससुम लबिय युतुय एहेत यमकु एतनट लंगावन्ने केसेदै समस्त समाजे पहेदिलि मग पेन्वीमक ऐत्ते नहै हुदकला सटन मगिन अहंबुलेस मिनिसुन्ट ऊनिति वादे विसि करन्नेद एहेत नतिनम हुदेक कलकिरीम आततिय विसिन ओन्व ए मग यमु करन्नेदै यलित विमसा बैलिय युतुय मे मितुरन देपल ऊनिति वादे पिलिबंदव रचित कृतिय පිලිබඳ ඊළඟ අවධානය යොමු කළ යුතුයමයි පොඩ්කාස්ට්ස් මගින් සෑම ඔවුන්ගේ වෙබ් අඩවියෙන් ඌනත වාදයේ පිළිබඳ බොහෝ දේ කියූ ඔවුන් නව ජනප්‍රිය සංස්කෘතියේ වැදගත් ඉඩක් නිරූපණය කරන්න වූවා ඌනත වාදයේ වෙත ප්‍රවේශ වූයේ කෙසේද
බොහෝ දේ කෙරෙහි නොඇලී අත්‍යවශ්‍ය දේ පමණ භාවිත කිරීමට තීරණය කිරීමේ සංකල්පය වඩාත් ආකර්ෂණීයවත් අර්ථාන්විතවත් මේ දේපළ විසින් ඉදිරිපත් කරන ලදී. විශේෂයෙන්ම Netflix කතාමාලාව වෙත තරුණ කණ්ඩායම් වැඩි ප්‍රමාණයක් කාන්දම්සේ ඇදී යනු දක්නට ලැබුණා. ඔවුන් දේපළට විශාල අනුගාමිකයන් පිරිසක් ඇතිවීමද තවත් විශේෂ කාරණාවක්. තම පෞද්ගලික අත්දැකීම් බෙදා ගනිමින් ඇති කළ සංවාදයේ මීටත් වඩා ගැඹුරු තැනකට රැගෙන යා යුතුයයි අප සිතන්නේ හේනි. Greenpeace USA සංවිධානයේ ඇනී ලෙනාඩ් පවසන ආකාරයට අප සතු ඇති දේපළවලට ඇබ්බැහි වීම පිටපස ඇත්තේ ලාභ ලැබීමේ අරමුණින් ඒවා නිපදවන සමාගම් හා ඔවුන්ගේ ක්‍රියාකලාපයයි. සාමාන්‍ය ක්‍රමෝපායන් මගින් සමාජය සමග සම්බන්ධ වීමේ හැකියාව අහිමි ඉලක්ක හා සම්බන්ධතා නොමැති බහුතරයක් මේ සිල්ලර චිකිත්සාවේ ගොදුරු බවට පත් වී තිබෙනවා. එකක් මිලදී ගත් විට තවත් එකක් නොමිලේ ලැබෙන අවස්ථා දුටු විට තමන්ට කොතරම් අනවශ්‍ය වුවත් එකක් මදිවාට දෙකක් හිමි කර ගැනීමේ ආශාව පහළ වෙනවා. එය වළක්වාගත නොහැකි තත්ත්වයට පත්වුවහොත් දිගින් දිගටම මේ ආකාරයේ මිලදී ගැනීම වලට ඇබ්බැහි වෙනවා. භාණ්ඩ කෙරෙහි ඇලීමට වෙළඳපොළ වීජා බොහොමයක් බලපවත්වනවා. මේ පසුබිම ඌනිතවාදයේ ජනප්‍රිය වීම යහපත් ලක්ෂණයකි. එහෙත් එහි නියම අර්ථය වෙනස් කිරීම නොකළ යුතුයි. මිනිසුන් සතු භාණ්ඩ කන්ද එන්න එන්නම ඉහළ යාම නොවලක්විය හැකි සාධකයක්ව පවතින විටත් ඌනිතවාදයට ප්‍රවේශ වීමට යමක උත්සාහ දරයි නම් ඒ මහත් සතුටකි. මිල්බර් සහ නිකොදේමුස් විසින් රචිත නවතම කෘතිය Love People Use Thing යලිත් ඔබේ හිසට තදින් පහර එල්ල කරයි. මිනිසුන්ට ආදරය කර භාණ්ඩ පාවිච්චයට ගැනීමට ඔවුන් කරන යෝජනාව ගැන යලි යලිත් කල්පනා කළ යුතුයි. මන්දයත් වර්තමානයේ වන විට භාණ්ඩවලට ආදරය කරමින් මිනිසුන්ව පාවිච්චි කර ගැනීමට අප පුරුදු වී සිටිනවා. අපේ ජංගම දුරකථනයේ ස්මාර්ට් ඔරලෝසු මෝටර් රථය හෝ නිවසට ආදරය කරමින් මව්පියන් බිරිය ස්වාමියා සහ ළමුන් පාවිච්චියට ගත හැකි භාණ්ඩසේ සැලකීමේ මුග්ධ ක්‍රියාවට ලෝකයේ දැන් එළඹෙමින් පවතින බව යලි යලිත් කිව යුතු නැත. ගැජට් සහ අතැත්ත දේ මිනිසුන්ගේ ලෝකයේ ප්‍රමුඛ උවමනා බවට පත්වීමේ අභාග්‍ය අපව කොතැනකට ගෙන යනු ඇද්ද? ඒ නොසලකා හැර කාලයේ ඉදිරියට තල්ලු කළ යුතුද? භාණ්ඩ කඳු ඉහළ යාම පිළිබඳ මිල්බර් සහ නිකොදේමුස් කළ පර්යේෂණයකට අනුව ලැබුණු තොරතුරු මවිතිය දන්වන සුළුයි. සාමාන්‍ය ඇමරිකානු නිවසක් තුල භාණ්ඩ 30,000කට ආසන්න ප්‍රමාණයක් ඇති අතර අමතර භාණ්ඩ රැඳවීමට වෙනම සැකසූ කාමරයක්ද තිබෙනවා. නිවසක් මිලදී ගැනීමේදී මේ අමතර භාණ්ඩ කාමරයක් තිබේදයි පිරික්සීම අනිවාර්ය සාධකයක්. කුඩා නිවාස සංකල්පය දියකර දමමින් විශාල නිවාස සෙවීම වෙත මිනිසුන් පෙළඹවී ඇත්තේ ඇත්තෙන්ම ඔවුන්ගේ සන්තකයේ විශාල බඩු භාණ්ඩ සංඛ්‍යාවක් ඇති හේයිනි. ඒවා රඳවා තබා ගැනීමට විශාල ඉඩක් තිබිය යුතුයි. එහෙත් මේ අමතර භාණ්ඩ කාමරය ගැන වෙනත් සාකච්ඡාවකට එළඹිය යුතුයි. අමතර දේ යනු දැනට අවශ්‍ය නොවන යම් දිනක අවශ්‍ය විය හැකි දේයි. ඒවා අනාගතය වෙනුවෙන් ආරක්ෂා කිරීමේ උවමනාව මිනිසාගෙන් ගිලිහි නොයයි. මේ ආශාවේ අතිරික්තය විසින් විශාල නිවාස වෙත ආකර්ෂණය නොවි කුඩා ඉඩක විසීමට හිතාදා ගැනීම එකකි. ඔබ සතු අනවශ්‍ය අමතර දේ ඉවත ලෑමට හිතාදා ගැනීම වෙනත් එකකි. සැබවින්ම දෙවැන්නෙන් පසුව පළමුවැන්නට පහසුවෙන් ළඟා විය හැකි. ඌනතිවාදයේ රසිකයෙකු වීමට උත්සාහ කිරීමෙන් මේ தත්ත්වේ පහසුවෙන් ළඟා විය හැකි. බෞද්ධාගමික ප්‍රජාවට කුඩා කල සිටම උගන්වන අල්පේච්ඡවාදය ලුහුඬින් ප්‍රගුණ කළහොත් ඌනතිවාදයට එළඹීම අතිශය පහසුයි. අත්හැරීම, දන් දීම ආදී දේ සමාජගතව පවතින සමාජයක වෙසෙන අප විසින්ම දන් දෙන්නේ හෝ යමක් අත්හරින්නේ ඊට වඩා වැඩි යමක් බලාපොරොත්තු වෙන නම් බැඳීමේ ප්‍රමාණය ගණනය කළ නොහැකි. ඌනතිවාදයේ අනු සියල්ල අහිමි කරගෙන අමාරුවෙන් ජීවත් වීම නොවේ. අත්‍යවශ්‍ය දේ පමණක් ලංකර ගැනීමයි, අතිරික්තය වෙන අයකට ලබා දීමයි, අනවශ්‍ය දේ යලි යලිත් මිලදී නොගැනීමයි, නාස්තිය අවම කිරීම පහසුවෙන් ජීවත් වීමයි. මේ කාරණා සමග එකඟ වීමට යමකට හැකිනම් භෞතික දේ කෙරෙහි පවත්නා මේ දැඩි ඇලීමෙන් නුවණක්කාර ලෙස ගැලවීමට දොරක් හැරෙනු ඇත. ඒ දොරෙන් එපිට ලෝකේ මීට වඩා බොහෝ සැහැල්ලු වනු ඇත. අතෘප්තිකර ජීවිතයේ ඇතුළත ඇති ශෝකයේ භාණ්ඩ හා සේවා අත්පත් කර ගැනීමේ නොනවතින ආශාව වටා නොනවතීම කැරකවෙයි. ඒ මෙරුගෝ රවුමයි. මහත් ආශාවෙන් ඔබේ කැරකීමට එකතු වෙයි. ඉන්පසු මහත් සාංකාවෙන් කල්ගෙවයි. මේ සොයන් සාංකාව ඔබ විසින් ඉල්ලා ගනු ලබන්නකි. පීඩාවේ පරිමාව ලකුණු වන්නේ මේ ඉල්ලා ගැනීම මගිනුයි. එහෙත් පීඩාවේ හෝ අතෘප්තියේ මුල කොතැනදැයි නොදැනෙහි අතු කඩා දැමීමෙන් පලක් වන්නේ නැත. ගස මුලින් උදුරා නොදමන තාක්
දේවල් ඔබ විසින් ඒට ජලය හා පොහොර දමමින් පෝෂණය කරනු ලබයි. අතිරික්තයෙන් වෙන්වීමට යම් විනයක් තිබිය යුතුයයි පවසන්නේ ඌනතිවාදී අලුතෙන් එකතු වූ ගෘහ නිර්මාණ ශිල්පියෙකු වූ ජෝන් පෝසන් විසිනි. ජපන් ජාතික ගෘහ නිර්මාණ ශිල්පියෙකු යටතේ උගත් හෙතෙම තම ගෘහ නිර්මාණ ශිල්පය වෙනුවෙන්ද ඌනතිවාදී භාවිතයට ගනී. හිස් ඉඩ සමග නිවාස සැලසුම් කරන හෙතෙම ලුහුඬු බව කෙරෙහි විශේෂ අවධානය යොමු කර තිබෙනවා. තරුණ වියේ පටන් බහුලත්වයට ප්‍රිය නොකරන ලුහුඬු බව කෙරෙහි ඇලුම් කරන පෝසන් තම ජීවිතයට ආදේශ කරගෙන තිබුණා. ඔහු ඌනතිවාදයට ප්‍රවේශ වන්නේ ඒ ආකාරයෙන්. ඇලීමේ ආනිශංශ ගැන නිතර කතා කරන සුළුදේ අගය කිරීම ගැන දේශනා අසන්නට ලැබෙන දන් දීම ගැන උත්කර්ෂවත් දේ පවසන ජාතියක් වන අපට ඌනතිවාදය ගැන මීට වඩා බරපතලව සිටිය හැකියි. අතෘප්තිමත් ජීවිතය ගත කිරීම වෙනුවෙන් සිය පණ නසා ගැනීම තෝරා ගැනීම වෙනුවට සුළුදේ අගය කරමින් අතිරික්තය ඉවත හෙළමින් ජීවත් වීමට සිතා බැලිය හැකි නම් බහුතරයක ගේ ජීවිත සටන් මීට වඩා අතිශය සරල වනු නියතයි.